මේක ඇවිල්ලා පට්ටම ආතල් දවසක්. තනිය තනිය තනියව ගනි. අපි නැටුවා. අපි එක එක ගොන් වැඩ කරා. ජීවිතය. මැල්ලනේ. ඉතින් මේ තමයි අපි පාසිකුඩා ගිය ගමන. No way. තනිය තනිය තනියව ගනි. තනියා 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 තව මං ආතල් විතරයි. මේ තනිය. මූ තනිය. තනියා. තනියා. This is තනියා and This is තනියා. මේ තනියාගේ තව එකෙක් නෑ දැයි. මේ තව උණ්ඩුක පුංචෙක් ඉන්නවා මෙතන. ළඟට වරේ ළඟට වරේ. උණ්ඩුක පුංචෙක් ඉන්නවා. Hey yo, what the fuck? Hi. ගහමු ගහමු. අපි මේ මූ සෙල්ෆි ගන්නවා. ඔබ කොට වැඩි පලයන් පස්සට. එන්න කොට. යකෝ කොට නම් ඉස්සරහට දාපන්. කොට මූ ඉස්සරහට දාපන්. උසයි ඈ. මේක ගහන එක කොට වෙන්නේ. අඩෝ මේකෙන් ගහමු. ඕකේ උඹ එක. ඕකේ කොල්ල. එකකින් ගහපන් ඉක්මනට. ක්ෂණික ගහපන් බඩගිනි. ක්ෂණික ඌ බං. ගන්නේ උදේ ඉඳන් කාලා. 12 එකක්ද? නෑ උඹ පේන්නේ නෑ එතකොට. Redmi. තව එකෙක් පේන්නේ නෑ. හරිද? හරි. නයිකූබි කනවා. මං කැපිලා පේන්නේ. එනේ කපලා පේන්නේ නෑ. අයි කොමනේ යකෝ කඩියෝ. උඹ උඹ මාර මෝඩ එන්න එපා. නැද්ද මුන්? ආරක ෆෝන් එක අරන් යනවා. ඒ ඒ ඒ හොරා. හොරා. මූ මාර හොරු එපා. උඹලාට පෙන්නන්න දෙයක් තියෙනවා. ඇයි? ඔව්. මාර මధు. අයියෝ රිලා බෙට්ටන්නේ බලු බෙට්ටන්නේ. දාන. ඒ ආ බෑගුණා බෑගුණා බෑගුණා. අඩෝ මට බෑගුණා. බෙට්ටක් බෑ. ගිරිතලේ බබට. ඒ ජානි මම යනවා බං මම යනවා අර දූපත යනවා දූපතට බෝට්ටුවෙන් කොට නෑ පීනගෙන යන්නේ මම යනවා. අපි මුහුදට බහිමු අඩ. මේ වගේ වතුර ටිකක් තිබ්බම එතෙන්ට ගියාම මේ කොයි ඔය වතුර තියෙන්නේ කියලා. නේ? උඹ ගියාද කලින්? මං පාසිකුඩා ගිහිල්ලා තියෙනවා මං නාලා තියෙනවා. ඇයි උඹ දැක්කේ නැද්ද ඉන්න ගෑනු ගැටිය? නෑ බං හවසට නෑ. බාය නෑ ඔබ දැක්කම නෑ. ඒ වැවේ සක්මන් කරමිනා ඒ උත් ඕකත් යන්න එපා. අඩෝ බලපන්කෝ කෑව තෝවා. මහසෝන ඉන්න මහසෝන. ඔහෙ මහසෝන? What? ඔහෙ දානන්ද වරේ. අරු අදන ෆොටෝ ගන්නවා. මේ මට ෆොටෝ එකක් ගහලා දීපන් කාවේ. ගායිස් ෆොටෝ ගන්න ඕන නැත්තම් හරියන්නේ නෑ යාව කියලා. A few moments later. කොතන? එන ආතල් තැනක් තියෙනවා. දන්නේ නෑ බං. යෝ යම. අඩෝ නයිස් ප්ලේස් එකක් තියෙනවා පට්ට හුළඟ ඈ. අඩෝ මේ මේක අල්ලන්න එපා නේ යකෙක් නේ. ආ එක් නේ. අඩෝ මේ මෙන්න තියෙනවා බඩු කෑල්ල ෆොටෝ ගහන්න පුළුවන් තැන. ජුමා ගහපන් මං ෆොටෝ ටික. ගායිස් ගායිස් ෆොටෝ ටිකක් ගහලා ආයෙ පටන් ගන්න ව්ලොග් එක. A few moments later. එක මාළුවෙක් මේකේ ඉන්න. එක මාළුවෙක් පේනවද? වා අනේ කොට මාර හුළඟ වැඩි. අන්තිර නාපන් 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 ඉකිනි නාපන්. අඩෝ එහෙ අවුල් නේ බා. දැන් පෙළනවා. මේ මේ තනියා ඉන්නවා තනියා. තනි අලි අඩෝ. අල්ල කෙලියයි. නොදියුණු ප්‍රාථමික නොද ආ ඒ ජුමා උඹ බ්ලොග් එක රිපෝට් කරපන් මගේ ෆෝන් එක. මෙතන සමහර ඒවා රෙකෝඩ් කරන්න වෙන්නෙත් නෑ. පිස්තෝලේ ફුල් යකෝ. ගල ගැලවුණා. අයියෝ. වල හානි කරන. ආ රාජ්‍ය ඈ නෑ නෑ, පරිසර දූෂණය. පරිසර දූෂණය. ඒකනේ. මේ තනියෙන් ඉන්න පාසාන දූෂණය කරන එක මේ. මං දැන් මේ කෑ ගහන්න එපා උඹ මේ යකෝ එඩිට් කරද්දි මට. බීප් දාපන්. බීප් තමයි හැම එකම බීප් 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 මුළු වීඩියෝ එක පුරාම බීප් විතර. ටොපික් එක බැරි ඕකනේ. එහෙම සීන් එකක් තියෙන. මේ ගල් වැලි. ඔය කුඩු මචං, කුඩු කුඩු ගල් කුඩු. උඹට ඕන නම් ටිකක් අරන් බලන්න. ඔය කෝ? මේ මූට මැණිකන් හම්බෙලා දැන් මූ මිලියනපති. යවන්න එපා යකෝ මැණිකන් නම්. කෝ? ජීවිතය. මැල්ලනේ. දැන් හෙන වෙලාව. කන්න ගෙන ආපු එකේ කන්න ගෙන ආපු එක දේවල්. අඩෝ මැරිලා බං. මැරිලා බං පව්. අපි උට අවසන් ගෞරවය වශයෙන් විනාඩි දෙකක් නිශ්ශබ්දතාවයෙන් ඉන්න. අනේ මේ හාල් ගහ. මොන නැද්ද? අපි මාළුවෙක් මාළුවෙක් ඇල්ලුවා කනවද කවුරු හරි? රුපියල් 100යි මාළුවා. ඕන නම් මැසේජ් එක තව දෙන්න එවන්න. මේ යමන්නේ නෑ ඇත්තටම. අයියා අයියා. ප්‍රාර්ථනා කරමු මූට ඊළඟ පාර මිනිස් ආත්මයක්. එපා යකෝ තවත් දුක කරන්න නේද බලන්න. මාරු මොඩේ. ඊළඟ ආත්මය නිවන් දකින්න පුරුදු වෙලා නේද? එපා එපා. අපි ඉන්න. ඔව් යකෝ. ආ එන්නලු යම. ඈ බස් එකේ සෙට් වෙමු. ඒත් අපි යනවා ගමනාන්තය දක්වා. ඔය පැත්තේ ඉන්න ඔබෙත්. අනිත් එකෙක් ඉන්නවා ඌ බස් එක අඳුරන එක ඌ ඉස්සරහා. අපි යන ගමන්. තව විශේෂ දේවල් තිබ්බොත් විතරයි මම බ්ලොග් එක දාන්න නැත්තම් දාන්නේ නෑ කම්මැලි බං. අර එන විශේෂ දේවල් බලන්න ලෑස්ති වෙලා අපි යමු. 2 hours later. ඉන්නවා ලයිට් හවුස් ඒකේ මේ සෙල්ෆි ගහන්න දාන්න. ක්‍රීම්. මේ උඹට දෙන මේ ඩෙයා එක උඹ නටන්න ඕනේ. ආයේ මේ උඹ දුන්න ඩෙයා කරන්න කවුරු කියලා හිතුවද? යන්න පුළුවන් නේ? ලයිට් හවුස් එක නුසයි මේ නගින්න දෙන්නේ නැතුවද? මාත් එක්ක අල්ලගන්න. කවුරු හරි උඹ බලන් ඉන්න මම මෙහෙම කරා. කවුරු හරි අපිවත් ෆොටෝ එකකට ගත්තොත් වඩි නෑ. මට ඇත්තම සෙම් පේන්නේ නෑ. අපි ආව බස් එක තියෙනවා. ඒක අවුලකුත් නෑ සේෆ්. ඒ අස්සේ මචං මේ අයිස්ක්‍රීම් එකක් අරගෙන ආවා. කොපිරයිට් දන්නේ නෑ. මේ ප්‍රාථමික ජීවී ෆොටෝ ගන්න. ඔව් ඈ උඹ එවන්නෙත් නෑ අන්තිමේට නේ බං. මූ එකක්වත් එවපු එකක් නම් මට මතක නෑ. අපි යනවා මූද බං. නා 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 නා. ටී ටී ටී. බෑ කරන්නේ නෑ. කරන්නේ නෑ පුළුවන් දෙයක් කරපන්. අයින් කරන්නේ නෑ. ඒ මේ අවුලක් නෑ ඉතින්. එක්ස්ට්‍රා ෆ්‍රෙන්ඩ් මචං. උන් මාර ඩයල් නේ. ආන් අරුන් මේ නරෙන්න යනවා. මාළු අල්ලන්න යනවා. බයිමුද? බයිමුද? 60 fps ද? 60 අපි නෑ. නා මේ ඌ නැල්ලු. ඌ ඉන්නවා හැබැයි. කවුරුවත් නෑ කියන්නේ ඌ ඉන්නවා. ඒ ඔය කණ්ණාඩි දී. ගනි. මගේ ලෝ එළිය වුණා. මෙහාට. ආ බෝට්ටුවක් යනවා. දියුණු ප්‍රාථමික ජීවිතය. ඇත්තටම උඹට මම බෝට්ටුවක් කොහොම කියලා රචනාවක් ලියපන් දැන්. කෙමි. මම බෝට්ටුව දැක්කම දැන් ලියපන් මම බෝට්ටුවක් කෙමි කියලා රචනාවක්. මේ පාවේ. කිසිදු මේ මූදද බං? උඹට තෑග්ගක්. Thank you. යකෝ මු මගේ තිසා තිසා කොහෙද යකෝ මෙහෙ ට්‍රැක්ද උඹට? වතුර ටිකක් බීලා බලපන්. හොඳට රහයි. ඔව්, සුවඳ එනවද? මුහුදු සුවඳ එනවා. මං අර යනවා. ඒ අර කොහෙද දන්නේ නේ පෝට් සිටියද ඔය? What? මේක හදිස්සියවත් කඩා යනවා උඹ මොකෝ කරන්නේ? උඹ එතන ඉන්න වෙලාවක මේ උඹ මොකෝ කරන්නේ? ඇයි දැන් මෙතනට එනවා යකෝ? ඕකේ. නැවතත් ලොකු මෝඩ ප්‍රශ්නයක් තියෙනවා. අර කොහාට යන පාරද? ඒක තමයි මට කලබල වෙන්නේ. ඉන්දියාව බං ඉන්දියාව. ඉන්දියාව මේ ඒකෙක් කියන ඉන්දියාව. මොනා කැමරා තුනයි මේක දෙකයි ඊ අහු. ඈ? තෝගේ දෙක මගේ තුනක් තියෙනවා. පලයන් යකෝ ඈ. කොහොමද දෙකයි තියෙන්නේ? මං හිතන්නේ මූ එන ලොකු ටෝකක් දෙනවා දැන්. කැමරා දෙකයි තුනයි ඊයා මූ. එකයි තමයි තියෙන්නේ තාම. අනිත් ඒවා නෑ. Snapdragon 8. මගෙත් 8 එක තමයි තියෙන්නේ. මගේ ආ ඇති ඇති. තනියාගේ මොලේ කියන්නේ මේ මූ මේක පැදගෙන යන්න හදන්නේ ආන් අරේට. නෑ නෑ හරි හරි. අර හින්දන් ආවොත් යන්න පුළුවන්. උඹලා ෆිසික්ස් කියලා දෙන්නේ නෑ. උඹට ෆිසික්ස් උඹ ෆිසික්ස් ක්ලාස් දන්නේ කාගේද? වනේ ලසන්ත සර් අවුලන්නේ. ඒකත් කියන්නේ. ඒක තමයි. බෝ ලොක්. ඒ අර උඩට යකෝ. යකෝ ඕකේ අර පාරුවක් වගේ සීන් එක. ඒකනේ යකෝ නැත්තම් පාරුවට රෝද හයි කරනවා නේ හොයන්න මහා මෝඩෙන්නේ ඌ. එතකොට ඔයා මෙහෙම වතුර යට මේක මෙහෙම. හැබැයි පත ටයර් තියෙනවා ගොඩක්. ඔව් පත ලොකු ටයර් තියෙන්න ඕන. ගොඩක් පත ටයර්. ලම් පුරවල පොඩි ටයර් එක. ඔව් එහෙම ටයර් තියෙන්න ඕන. ඕක අයින් කරපන්. බෑ එහෙම බෑ. ප්ලාස්ටික් ටයර් වගේ තිබ්බනම් බාත් නෑ නේ. මේ ඩොකෙක් ඉන්න ඩොකෙක් අනාගත. තනියා. තනියා. තනි තනි ඩොකා. තානියා. අහන් අරු. ඒ දිනුක ආවේ නෑනේ. ඒ දිනුක නෙමෙයි. අයියගේ. ඒ ඌ නම් කැරියේ. මොටෝ එකක් ගන්න. මේ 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 අසහනකාරයෝ ඉන්නේ. මොනතරම් අසහනයක්ද තියෙන්නේ. ඕගොල්ලන්ට ඇත්තටම මානසික ප්‍රතිකාර අවශ්‍යයි. මොකද බං මේ පහළ වෙනව? පහළ අල්ලන්නේ මොකද? එන පත පහළ මං. මේ වාහනේ නේද? හැමෝම ඉන්නවා. අතරාදේ. හැමෝම සිටි. දන්නේ නෑ. අන්න එකක ඉන්නවනේ මේ මොකද්ද කියන්නේ නෑ. ඔව්. අනේ රෙද්ද ඔෆ් කරපන්. යන්න තියෙනවා මේක මං හිතන්නේ කිලෝමීටරයක් විතර. අර බලපන්. බස් එක අපි දාලා ගියා. මූද තියෙනවා. මූද තියෙනවා ජනින් දානවද? ජීවිතේම අඳුර වෙන ෆෝන් එකට නොත්. ආන්ස අඩෝ ඒ නේ. ඒ වීල් එක. 2 hours later. Pasikuda අර මේ අපි දැන් නාලා කරලා එහෙම ඉතින් මේ නාලා කෙරවෙලා ඉන්නේ මේ ඒකෙට්ට මේ එම්බිරිස්සාවක් තියාගෙන නෑ වේ. මටත් නිකන් කටහඬත් එක්ක විනාශ වෙලා. ඔව් ගොන්කමට අයිස් එක්කුත් කෑවා දැන් ඉතින් බීම එක්කුත් ජහනවා හරක් හරක් මේ ඔය ඒකත් කූල් හරිද? ගොන්කම කියන්නේ ඉතින් ආයි එහෙ ඉඳන් බේරෙනවා. ඉතින් ඒ නිසා අවුලක් නෑ. කොහොම හරි දැන් අපි නාලා කරලා එහෙම ඇඳුමක් මාරු කරගෙන ඉන්නේ. ගණන් ගන්න එපා හැටි. එහෙම තමයි. ඔයාලට මං බීච් එක පෙන්නන්න කියලා හිටියේ මේ පොඩ පරක් වුණා. අර ඈතින් දිස්සෙන්නේ පාසිකුඩා වෙරළ තීරය. ළඟට ගිහිල්ලා ගන්න. යෝ ලස්සන වීව් එකක් ආවා. අපේ සර් තාම වතුරේද කොහෙද? අපේ උන් සෙට් එක අපේ නාවලා ලස්සනට ගියා. ඈතින් ඉර බැහැගෙන යනවා. අපි කූල් එකක් ගන්නවා. උණ. මෙන්න මේකට උණ. මේකට බාගෙට උණ. මට උණ හැදෙමින් පවතිනවා. ඉතින් ගයිස් මං බස් එකේදී නම් ක්ලිප්ස් ගත්තේ නැත්තේ මේ කොපිරයිට් වදින හින්දා සින්දු දාලා තිබ්බේ අම්බාන් එක. ඒ නිසා ගත්තේ නෑ. එහෙනම් ගයිස් අද ව්ලොග් එක ඉවරයි. තව විශේෂ දෙයක් තිබ්බොත් මං දාන්නම්. එහෙනම් බයි බයි. පාරුට වැදලා..